తరుణ్య ఆన్లైన్. අද තරුණයා මේ channel එකේ මේ fashion segment එකම එකතු වෙලා තින්නේ. අද දිලුක ඉන්නේ, දිලුක රාජපක්ෂ. දිලුකට මම මේ design එක තියෙන්නේ skin එකක්. skin ගන්නේ මේක අර normal skin එකක් නෙවෙයි. මේක කියන්නේ ගොඩක් දැන් අපි මේක ගොඩක් මේ තරුණියෝ ඉල්ලන දෙයක්. කියන්නේ තරුණයන්ට මේක කියන්නේ ගොඩක් මේක මේ කැමති මේ skin එක. මේක මම design කරා. ඉතින් මේකේ colors ගොඩක් තියෙනවා. ඉතින් අද මම දිලුකට මේ dark blue එකක් තියෙන දිලුක සුදුයි. අර Taman එක තමයි දිලුක දැන් තෝරගත්තා. දිලුක මම තෝරගන් තියෙන්නේ දිලුක සුදු නිසා. යට dark blue එකක් වගේ color එකක් එක්ක මේ වගේ fashion denim එකට මේ skin is යනවා. දැන් මේ ස්කින් ගොඩක් මේ ජිම් වල දැන් එතන ජිම් එකේදී දාහලිය පිටවෙන් දැන් මේක ඇත්තම ස්කින් එකේ වාසි ගොඩක් තියෙනවා. මේක එදයක් නිරාවරණය වෙලා තියෙනවා මේ පරිසරයේ. කියන්නේ පරිසර කියන්නේ නිරාවරණය වෙලා තියෙනවා. يعني ඇඟේ තියෙන උස් දැන් අපි ජිම් කරනකොට සාමාන්‍යයෙන් දාහලිය පිටවෙන්න දැන් ඉතින් පිටවෙනකොට අර තියෙන මේක අර තියෙන මේ ඇලවුන්ස් එක මේ කියන්නේ ඇඟේ මේ මේකේ දෙපැත්තෙන් ගොඩක් නිරාවරණය වෙලා තියෙනවා. එතකොට මේ දාහලිය පිට කරන්න පුළුවන්. ඉතින් මේක මේ හොඳ ඇඟක් කියන්නේ බොඩි එක බිල්ඩප් කරලාදී මිර එකක් එක්ක බල බල කරනකොට මේ වගේ අඳුමකින් තමයි ගොඩක් වෙලාවට ජිම් කරන්න ඕනේ. ජිම් කරනකොට ඇඟ බොඩි එක බිල්ඩප් කරද්දී මේ වගේ මේ ස්කින් ඉස් හරි ප්‍රචලිතයි. දැන් මේකේ කලර්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම මාව සම්බන්ධ කරගත්ත මේ වල අයිඩියාස් තියෙන්නේ කොයිද තියෙන්නේ කියලා මට කියන්න පුළුවන්. මේ ඉතින් දිලුකට අද මේ වගේ මේ කියන්නේ දිලුකට කියන්නේ ඇඟත් කියන්නේ මේ වගේ සම්බිනවා නම් ඇත්තටම ඇඟ ටිකක් හොඳ වෙන්න ඕනේ. සාමාන්‍ය ජිම් යන කොල්ලෙක් හදන්නේ සාමාන්‍ය හොඳක් හදාගන්නනේ. ඉතින් ඒ තරුණයන්ට මේ වගේ මේ කියන ස්කින් එකේ කලර්ස් වලින් එතකොට බ්ලැක්, වයිට් ගොඩක් තියෙන මේ වර්ණ ගොඩකට යන්න පුළුවන්. තව තියෙන ප්‍රින්ටර් යන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ වගේ ඩිසයින්ස් මම ගොඩක් ඩිසයින් කරන ඩිසයින් විදිහට මම සම්බන්ධ කරන මගේ දුරකථන අංකය 077 49 58. ඒවට සම්බන්ධ කරගත්තොත් මගෙත් එක්ක මේ ඩිසයින් සම්බන්ධයෙන් අපිට බෙදා හදා ගන්න පුළුවන් ෆැෂන් එක. Online.